ලංකාවේ මේ විපක්ෂේ දැන් හොරා කාලා කාලා දැන් පච කෙලිනවා. ප්‍රේමදාස මහත්තයා පුතාට තිබ්බේ නැද්ද කරන්න? දැන්ද පුළුවන් වුණේ. දැන්ද ඉන්නේ. ඈ දැන් උන් ඔක්කොම දුප්පත් වෙලා පොහොසත් වුණා අපේ සල්ලි නේද? මේ මිනිස්සු එක සත පහ කනවද අපේ සල්ලි? ඈ අපි වගේ දුප්පත් මිනිස්සෙක් නේද? රජ වෙලා ඉන්නේ. ඉතින් අද ඒ කකුලෙන් අපි ජීවත් වෙන්න කැමති ඒගොල්ලෝ හොරා කන්නේ නෑ. හරිද? රටේ දේපළ රටේ දෙන මේ මොනවාද අපෙන් ගහන බදු සල්ලි ඒගොල්ලෝ හොරා කන්නේ නෑනේ. එයා සැප විඳින්නේ නෑනේ. එයා ජනලි අල්ලේ ගහම මේ ජනාධිපතිත්වයේ මෙහෙ තියෙද්දි ගිහිල්ලා පුතියන්නේ කොහෙද? එයාගේ පක්ෂ කාර්යාලේ ඈ එච්චර ජනාධිපති කළ ඔලු බිඳිලා නෑ. සාමාන්‍ය විදිහට තාමත් ඉන්නේ. ඒක තේරුම් ගන්න බැරි බත් කන හරක් ඉන්නේ මේ. හරිද? බත් කන හරක්. උන්ට ඔළුව නැතු වුණාට අපිට කරන්න දෙයක් නෑ. පක්ෂයක් බදාගෙන පාටක් බදාගෙන ජීවත් වෙලා වැඩක් නෑ. අපිට ඕන අපිට දැන් අපේ කාලේ ඉවරයි. හරිද? මේ රට ගොඩ ගන්න. හරිද? දැන් මේ මොනවද අවුරුදු මාස හයට කෙරුවා කෙරුවේ කියලා අහනවා. මේ කරපු අය මදිය. මේ කරපු අය මදිය පඩි වැඩි කෙරුවා. ඈ.